අද ජනවාරි 23 වෙනිදා. ඉතින් ඊයේ ගෙනාපු ඇහැල මල් සාරි එකට අපිට තිබ්බ ප්‍රොඩක්ෂන් එකටත් වඩා ප්‍රොඩක්ෂන් එකක් කරන්න වුණා. මොකද ඕඩර්ස් වැඩි හින්දා. ඉතින් ඒ කියලා අද ඩිස්කවුන්ට් සාරි එකක් අරගෙන එන්න නැතුව හිටියේ නෑ. මොකද සමහර අය මල්ටි කලර්ස් වලට වගේම වන් කලර් සාරීස් වලටත් කැමති. ඒ හින්දා අපි අද වන් කලර් සාරීස් ටිකකුත් අරගෙන ආවා. මල්ටි කලර් සාරීස් ටිකත් යන ගමන්ම රුපියල් 4990කට. ඉතින් අඩුම මිලට සාරීස් ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ අපේ පේජ් එකෙන් විතරයි කියලා මං හැමදාම කියනවා. ඉතින් මම අද ගෙන ආපු සාරි එක ඔයාලට පෙන්වන්න යන්නේ. මේ බලන්නකෝ ඒ කලර් එක. ඔයාලට ඒ කලර් එක කොහෙන්වත් ගන්න වෙන එකක් නෑ. මොකද මේ රෙසිපි එක අපිම හදපු කලර් එකක් හින්දා. බලන්නකෝ ඒකේ ලස්සන. ඉතින් ඔයාලා කැමතිම ඩිසයින් එකක් තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ජැකට් එකයි සාරි එකයි දෙකම එකම කලර් එකකින් අඳින්න කැමති අයට මම මේක අරගෙන ආවේ. ඉතින් මම පෙන්නන්නම් ඩිසයින් එක කොහොමද එන්නේ කියලා. මේකත් හතර විදිහටම අඳින්න පුළුවන්. සාරියට දකුණට වමට ඔසරියට දකුණට වමට හතර විදිහටම අඳින්න පුළුවන්. ඉතින් ඔයාලට ප්‍රශ්න නැති වෙයි ඒ හින්දා රුපියල් 4996 වෙන්නේ කොටන් වොයිල් මැටීරියල් එක. යාර 7ක් තියෙනවා. එකයි කාලක් ජැකට් එක, පහයි තුන් කාලක් සාරි එක. ඉතින් මේක එකම කලර් එකකින් අඳින්න කැමති අයට ඔන්න හරිම ඩීසන්ට් සාරි එකක්. මේකට මම නම දැම්මේ ඉරි සාරිය කියලා. ලේසි නම් ටිකක් දාගන්න, මොකද ඔයාලට තෝර කරන්න ලේසිනේ. ඉතින් මේකට කැමති නම් ඔයාලා මේ කලර් එක රෙඩ් එකත් නෙමෙයි, මෙරුන් එකත් නෙමෙයි, බ්‍රවුන් එකත් නෙමෙයි, රෙඩ් බ්‍රවුන් මෙරුන් මික්ස් වෙච්ච හරිම යුනික් කලර් එකක්. ඉතින් ඔයාලට පුළුවන් දැන්ම 077 694 24 70 මේ වීඩියෝ එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාලා ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න. ඉතින් මම පෙන්නන්නම් මේ සාරි එක ඇඳම ඔයාට කොහොමද එන්නේ කියලා. මේ තියෙන සාරි එක ඉතින් ඉරි සාරිය කියලා කිව්වේ ඒකේ ජැකට් එක කියන්නේ මෙන්න මේ විදිහටනේ. ඒක හරිම ලස්සනයි නේ. හිතාගන්න බැරි වෙයි කාටවත් මේක ඇඳගෙන යද්දි නම් මේක රුපියල් 4990ක් විතරයි වෙන්නේ කියලා. මොකද මේකේ ක්වොලිටි එකේ කිසිම අඩුවක් නෑ. ඔයාට ක්වොලිටි එකේ අඩුවක් තියෙනවා නම් පාර්සල් එක ආවට පස්සේ අපිට රිටර්න් කරන්න පුළුවන්. මොකද අපිට මේක දෙන්න ඕන තරම් කට්ටිය නම් මේ විශේෂයෙන්ම කියන්න ඕනි ඊයේ සාරි එකට මං 15යි ගන්න කියලා ඔඩර්ස් කිව්වට 68ක් වගේ වෙනකන් අපිට ගන්න වුණා. ඒකෙදි අපි කස්ටමර්ව ඉන්ෆෝම් කරලා ඕඩර් එක ගත්තා. මොකද මේ අපි මේ වීකෙන්ඩ් එකේ තමයි ඒක ප්‍රොසෙස් කරලා සඳුදාට දෙන්න වෙන්නේ. එහෙම කියලා තමයි ඕඩර් එක ගත්තේ. ඉතින් මේකෙත් සාරිස් 20ක් 15ක් අතර වගේ ඔඩර්ස් ගන්නවා. පුළුවන් අයට ඉක්මනින් ඕඩර් එක දැම්මොත් වාසි වෙයි. ඉතින් මේ තමයි සාරි ජැකට් එක. මේක මහත කෙනෙක් නම් මේ පැත්තට දාලා මහන්න පුළුවන්. කෙට්ටු කෙනෙක් නම් මේ පැත්තට දාලා මහන්න පුළුවන්. සාරි ජැකට් එකනේ ඒක කැමති විදිහකට මහගන්න පුළුවන්. ඉතින් අපි කොහොමද ඔයාලට සාරි එක ඩිසයින් කරලා තියෙන්නේ? මේ තියෙන සාරි එක. සාරි එකේ හෙඩ් පීස් එක මෙන්න මෙහෙම දාලා තියෙන. හැබැයි මේක සාරි එකටත් ලස්සනයි ගොඩක්. ඒ හින්දා නමුත් ඔසරි අඳින අයට ඇඳ ගන්න බැරි වෙයි කියලා තමයි අපි මෙහෙම හෙඩ් පීස් එකක් මේකේ දාලා තියෙන්නේ. නෙරියටත් ලයින් එකම යනවා. නෙරියට මේ විදිහට ලයින් එක යනවා. යටින් බෝඩර් එකත් කැන්ඩියන් ඇඳම දිගටම යනවා. මේ දිගටම තියෙනවා ඒකේ ඩිසයින්ස් උඩටයි යටටයි. සාරි අඳින කෙනෙක්ටද ඔසරි අඳින කෙනෙක්ටද ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. ඉතින් පපුව ළඟත් අපි ඩිසයින් එක වැඩි කරලා තියෙනවා මේ විදිහට. සාරි එකේ පොට අවසානටත් මේ විදිහට ඩිසයින් එක දාලා තියෙනවා. ඉතින් හරිම යුනික් ඩිසයින් එකක් තමයි මේ දාලා තියෙන්නේ. සාරි එක අඳින අයට නම් සාරි එක අඳින අයට නම් මෙන්න මෙහෙම තමයි එන්නේ. පේනවනේ? ඒක හරිම ලස්සනට තියෙනවා. සාරි එක අඳින අයට නම් ඊට පස්සේ පොට මෙහෙම එනවා. පොට අවසානටත් ඩිසයින් එක තියෙනවා. ඉතින් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාලා ඔයාට ඕඩර් එක වෙන් කරගන්න පුළුවන්. 4990ක් විතරයි වෙන්නේ.. මල්ටි කලර් සාරීස් වලටනේ ඉතින් හැමෝම කැමති. මේ වගේ ඒවත් කට්ටිය අහනවා කෝ ගේන්නේ නැද්ද මල්ටි කලර් විතරද ගේන්නේ කියලා. ඉතින් මල්ටි කලර් සාරීස් නම් ස්ටොක් ගොඩක් හදලා තියෙනවා. වන් කලර් සාරීස් ගොඩක් හදලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අද මේ රෙඩ් මෙරුන් එකට ඕඩර් එක දාන්න. ඉක්මනින් මේ පැත්තට ඇවිල්ලා ස්ක්‍රීන්ෂොට් එකක් අපිට එවන්න අමතක කරන්න එපා. ඉතින් ඉක්මන් වෙන 20 දෙනාට අපි ඉක්මනින් ඕඩර් එක එවනවා.